ආයුබෝවන් සරණ ජ්‍යොතිෂ YouTube නාලිකාවත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. එහෙනම් අපි බලමු 2026 පෙබරවාරි මස 22 වෙනි දින දවසේ විස්තරය. 2026 පෙබරවාරි මස 22 වන රවි දින ඉර උදාව පූර්ව භාග 6:26ට සිදුවන අතර ඉර බැසීම සිදුවන්නේ අපර භාග 6:22ටයි. එදිනට රාහු කාලය අපර භාග 4:52 සිට 6:21 දක්වා පවතී. මරු සිටින දිශාව උතුරු දිශාව වන අතර සියලුම කටයුතු සඳහා සුබ දිශාව නැගෙනහිර දිශාවයි. එදිනට සුබ වර්ණය වන්නේ රන්වන් වර්ණයයි. සුබ මුහූර්ත ලෙස පූර්ව භාග 6:39 හෝ 10:03 යොදාගත හැක. හෙට දින ඔබ කරන කියන සෑම කටයුත්තක්ම සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම සරණ ජ්‍යොතිෂ සේවය වෙනුවෙන් ජ්‍යොතිර්වේදිනී චතුරි ප්‍රනාන්දු. තෙරුවන් සරණයි.